මොකක් හරි දෙන්නකෝ කන්න මොන හරි ගන්න. වොලට් එක ගන්න. මේ මොකද්ද මේ? ඈ? මේ? ආ විසිටින් කාඩ් එක නේ. Can't wait to see you again. ආ ඔව්. ඇයි? ස්පා එක වතුරෙන් ගුවනේ. මම පිස්සුද? මම කොහෙද යන්නේ? ආ එහෙනම් ඉතින් මේ කොහොමද ඔයාගේ වොලට් එකට ආවේ? නෑ නේ ඕක මං මොකුත් කියන්න එපා. මොකුත් නෑ, කියන්න නෑ, එපා. මට බබා පාට් එක නම් දාන්න එන්න එපා. හරිද? ඉන්නකෝ මං කියනකම්. තව මොනවත් කියන්න ඕනේ නෑ. මගේ ඇස් දෙකට මට අහු වුණානේ මේක දැන්. වොලට් එකේ තිබිලම හම්බුණා නම් රිංගුවනේ. මේ මම ගෙදර ඉද්දි. ඕක මේ මම ඉන්නකෝ කියන්න. නෑ ඕනේ නෑ. ඉතින් මට කන පලනවා. ඉතින් ඉන්නකෝ මං ඕක කියන්න ඔය මගුලක් නෙමෙයි මේ. ආ නෑ මේ මට මුකුත් කියන්න එන්න එපා. මුකුත් කියන්න එන්න එපා. ඉතින් කියන්න රිංගල නැත්තම් can't wait to see you again කියලා මෙහෙම විසිටින් කාඩ් එකක් කොහෙන්ද දෙන්නේ වෙන කොහෙන්ද දෙන්නේ? පිස්සුද මිනිස්සු ඕක මේ ස්පා එකට ගිය එකක් නෙමෙයි. ස්පා එකට ගිහිල්ලා තමා මේ. එහෙම මේ තමුන්ම මං විශ්වාස කරන්නේ නෑ මට තමුසේ කන පලන්න හිතෙනවා. පිස්සුද මිනිස්සු ඕක අනිත් පැත්ත අහකලා බලනවා. මං ඩෙන්ටිස්ට් ගාවට ගියා එතනින් දුන්න විසිටින් කාඩ් එක මගුලක් තියෙනවා. සෝරි ඉතින් දත් පණුව කාලද? දත් දැන් ඉතින් කනේ පාරකුත් ගැහුවා හෙට යනවා ස්පා එකට. මොකද බං ගුටි කාලා ඉවරයිනේ. රෙද්ද.